ආයිබෝවන් ආදරණීය පුංචි දුව පුතේ කොහොමද? හරි. ඔන්න ඉතින් DP Kids එකේ එකතු වෙලා ඉන්න ඕගොල්ලන්ට තවත් හරි අපූර්ව ලස්සන නිර්මාණයක් කරන්නේ කොහොමද කියලා දෙන්නයි මම අද මේ වීඩියෝ එකෙන් ඕගොල්ලොත් එක්ක එකතු වෙලා ඉන්නේ. මම අද කියලා දෙන්න යන්නේ පුංචි දුව පුතේ හරි ලස්සන සැරසිල්ලක් කරන්නේ කොහොමද කියලා. කොහොමද ඕගොල්ලෝ පන්ති කාමරයට ගෙදරට උත්සව අවස්ථාවකට මේ වගේ මොකක් හරි දෙයකට ඕගොල්ලන්ට පුළුවන් මේක ඒ අවස්ථාව අනුව උපයෝගී කරගන්න කොහොමද මේ සැරසිල්ල කරන්නේ කොහොමද කියලා බලමු. හරි. ඕගොල්ලන්ට පුළුවන් පුංචි දුවේ පුතේ ඕගොල්ලෝ අවශ්‍ය ප්‍රමාණය දැන් මේ නිර්මාණය කළ ඉවරනාට පස්සේ ඕගොල්ලන්ට තියෙන මේකේ ප්‍රමාණය ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලෝ කැමති ප්‍රමාණයට මේක විශාල කරගන්න ඕන නම් විශාල විදියට කුඩා කරගන්න ඕන කුඩා විදියට දැන් මම කපාගෙන තියෙන්නේ මේ වගේ රවුම්. දැන් ඕගොල්ලන්ට පුළුවන් මේ නිර්මාණ ලොකු කරගන්න ඕන නම් මේකේ ලොකු රවුම් කපා ගන්න. කුඩා කරගන්න ඕන නම් ඊට වඩා කුඩා රවුම් කපා ගන්න. රවුම් කීපයක් කපා ගන්න රවුම් 12 15ක් විතර වගේ ප්‍රමාණයක් කපා ගන්න. ඒ රවුම් කපාගෙන පුංචි දුවේ පුතේ මේ රවුම් ටික පොඩ්ඩක් පැත්තකින් තියලා ඔන්න එක රවුමක් අරගෙන දෙකට නමා ගන්න. දෙකට නමාගෙන මේක හතරට නවලා ඔයගොල්ලෝ ලකුණු කරගන්න මෙන්න මේ තැන. හරි. ඊට පස්සේ මේ කොටසත් දෙකට නවලා මේ පැත්තත් දෙකට නමලා ඔයගොල්ලෝ ලකුණු කරගන්න මෙන්න මේ තැන් තුන. හරි. දැන් පුංචි දුවේ පුතේ ඔයගොල්ලෝ කපාගත්ත මේ හැම රවුමක්ම මේ විදිහට දෙකට නවලා අපි මෙන්න මේ යොදාගත්ත ලකුණු ටික දාගන්නට ඕනේ. දැන් ඔයගොල්ලන්ට ඕන මේක පාට නිර්මාණයක් කරගන්න ඔන්න ඔයගොල්ලන්ට පුළුවන් විවිධ වර්ණ භාවිතා කරලා එක එක පාටවල කොළ භාවිතා කරලා මේ වැඩේ කරන්නත් පුළුවන්. මේ ඔක්කොම මේ තාලට දෙක මේ ආකාරයට දෙක නවාගත්තට පස්සේ ඔන්න අපි ඊළඟට මේ හැම එකක්ම අපි මේ කොටස් තුන ලකුණු කරගන්න ඕන පුංචි. හරි. මම අපේ වෙලාව විතුව ගන්න ඕන නිසා මේ වැඩ පහසු කරගන්න ඕන නිසා ඔන්න මම මේ ඔක්කොම එකට එකතු කරලා මම මේකේ දැන් තැන් වල මේ පෑන් ඉදි ඇඳින නිසා ඔන්න මම මෙන්න මේ වගේ පුංචි උපක්‍රමයක් භාවිතා කරනවා. මේ ටික එකට තියලා මම කතුරු අරගෙන පුංචි කැපුමක් දාගන්නවා. හරි. දැන් එකින් එක ලකුණු කරන්න ඕනේ. ඔන්න මේ කැපුම දාගත්ත පස්සේ මේ හැම එකක්ම එකට ලකුණු වෙලා තියෙනවා. හරි. ඊට පස්සේ පුංචි දුවේ පුතේ අපි කරන්න මෙන්න මේ කැපුම දාගත්තු තැනින් මේ හැම එකක්ම මෙන්න මේ විදිහට අලව ගන්න ඕනේ. මැද කැපුමේ හරි. ඔන්න ඔය විදිහට දාගත්තට පස්සේ මේක පොඩ්ඩක් අපි හොඳින් ඇලවෙන්න ඔන්න හොඳට තද කරගත්තා. හරි. ඊළඟට පුංචි දුවේ පුතේ අපි දැන් ඔන්න මේ
ඔගොල්ලෝ මැද මෙන්න මෙතන ඩොට් එකක් තියාගන්න. මෙතන ගම් චුට්ටක් තියාගන්න. ඔන්න මෙතන ගම් චුට්ටක් තියාගන්න. ඔන්න අපි ඊළඟට කැපුම් දෙක දාගත්ත තැනයි මේ මැදයි. හරි. ඔන්න දාගෙන පුංචි දේ පුතේ අපි මෙන්න මේ කොටස් ඊළඟට මෙන්න මෙහෙම එකතු කරගන්න ඕනේ. මේක වර්ණ විවිධ වර්ණ භාවිතා කරනවා නම් ගොඩක් ලස්සනයි. පාට දැන් ඕගොල්ලෝගේ ගෙදර ඔයාගේ බර්ත්ඩේ එකට, ඔයාගේ සහෝදරයෙකුගේ බර්ත්ඩේ එකකට, එහෙම නැත්නම් පන්ති කාමරේ පාසලේ පන්ති කාමරේ සැරසිල්ලකට මේ ඕනම දෙයකට මේ නිර්මාණය හරිම ලස්සනයි, හරිම අපූර්වයි. ඕගොල්ලෝ දැන් මේක නිර්මාණය ඉවරුණාට පස්සේ බලා ගන්න පුළුවන්. මේ නිර්මාණය තවත් විශාල වෙනවා නම් ඊටත් වඩා අපූර්වයි. හරි. ඔන්න මේක හොඳට තද කරගත්තා. තවත් රවුම් කීපයක් තියෙනවා. අපි ඒ ටිකත් මේ විදිහටම එකතු කරගමු. පෙර පරිදිමයි මේ ටික මෙහෙම අලව ගත්තට පස්සේ පුංචි දුවේ අපට ඕනේ මේක එල්ලන්න මොකක් හරි ආධාරකයක්. ඉතින් මම ඒකට යොදාගත්ත දැන් ඔයගොල්ලන්ට පුළුවන් නූලක් භාවිතා කරන්න. හැබැයි මම භාවිතා කරන්නේ මේ වෙලේම අපි පාට කඩදාසි වලින් කපාගත්ත මේ වගේ A4 පටියක්. හරි. ඔන්න දැන් අපි මෙතනත් අර විදිහටම ගම් ගාලා අලුපුංචි තියුකුතේ අපි මේ කොටස මෙහෙම අරගෙන හරි පරිස්සමට ගන්න ඕනේ. ඔන්න දැන් අපට පුළුවන්
මේ විදිහට මේ කොළ ටික දිග ඇරුණාට පස්සේ අපිට මෙන්න මේ වගේ හිඩස් එනවා මේ කොළවල. අන්න හිඩස් නිසා තමයි පුංචි දුවේ පුතේ මේක හරි ලස්සනට වෙන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් මේක ඇතුළට පුංචි ලයිට් එකක් දාගන්න. පුංචි ලයිට් එකක් දාගත්තම මේක තවත් ලස්සනයි. ඉතින් ඔයගොල්ලෝ මේක විවිධ වර්ණ භාවිතා කරා නම් මේ කොටු මේ ඔකට වෙන සිදුරු එක එක වර්ණ වලින් එනවා. ඉතින් මේක තවත් විශාල කරගන්න පුළුවන්, කුඩා කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට විවිධ ප්‍රමාණ වලින් ලස්සනට ඕගොල්ලන්ගේ බර්ත්ඩේ එකේ එක එක තියෙන පිටිපස්සේ එල්ලුවට පස්සේ එහෙම නැත්නම් පන්ති කාමරේ තැන් තැන් වල එල්ලුවට පස්සේ පන්ති සැරසිල්ලකදී හරි අපූර්ව නිර්මාණයක්. ඉතින් මෙන්න මේ වගේ නිර්මාණ අරගෙන අපි දිගින් දිගටම DP Kids එක එකතු වෙනවා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් අපිත් එක්ක එකතු වුණොත් මේ වගේ හරි අපූර්ව නිර්මාණ කරන්නේ කොහොමද කියලා ඉගෙන ගන්න. ඉතින් තවත් දවසක අලුත් වීඩියෝ එකක් බලාපොරොත්තු වෙ සමු ගන්න සියලු දෙනාටම ජය වේවා.